श्री गमन मग सपुरा ज्ञानुम पेलिन करनातर पुदमिं तेरुवन दे मालिन दहामे सुंदुरु तेंगेन मरनयट कालिन लोव सनसव मितेवला बुद्धु आदेन तुलिन वैद्यगत कारुणु आरगेन गुण दाहामेदन लबुना बेदन्नट वारयाक मेहेम इदं ईटत कालिं हदवत पिरिसिदुव हदन तेरुवन वादिन निमियत देक नलले बैंदन केमट यामक आलोतिं मांगे हितट नेंगे केवोत एय वाटी यै मांगे हितट हेंगे एहे नाम तव तवत ए गैन नोकर आगे अरे बन्नम मितिं कवि विस्तरे मांगे පින්නතුනි අද තෙවලා බුදුවදන් ධර්මදේශනාව ඔස්සේ අපි තවත් එක් වැදගත් සංදි ස්ථානයකට ගමන් කරන්නටයි මේ සූදානම ඒ කොතැනද කියලා නෙමෙයි කුමක්ද කියලා මම දැන් ඔබට මෙසේ පැහැදිලි කරන්නම් අසන්න දෙසවන් යමාගෙන මේ උතුම් දහම් කරුණු पिंग सीतिंग पिंग वेम के निकम इमिहिरी देशों गेन दागान्नट कानक पुलुवां आय इंदी पैतिरुनु पेर पीनक करुणा बार सीतिन मित पातुरा आनिक लोव सुव पात कराई सीरी साम बुदु मैनिक ससर मदीनान्नट ऐति उवे मनावक सांग पेल पातुरुवादी मांद सीनावक संबुदु सामीदु करमीं कल्पनावक महानिकिया अरबाई देशनावक पिन्नतुनि भिक्षुन वहन्सेला सियल्लोम धर्मदेशनाव श्रवणे करन्न एदा पटन गनिद्दी पिंगतुनी साधु साधु हंड नगमिं
संग पेल हिस पात करे आसा सिटी न हदवत तुल दाहम पांडुरु महत करे निहांड बावेट पिली तुरु लेस हंड मतु कर सरे आर बाई संबुदु मुआगिं तारुन रुक सूत्रे आर बाई संबुदु मुआगिं तारुन रुक सूत्रे बैलू विट दि कर कवमिंग नितरम रस पिरुनु एहक एसट ओबे देनी नेद एस सनसन वेनम राहक ए आतरिन नित्यवाम करवट पीट कथा बाक महानिनी उब देखतीद होंदिंग वैडुनु तारुन गाहक महानिनी उब देखती बेद होंदिंग वैडुनु तारुन गाहक महानिनी तरुण गह कुमनाकारेन तेनवाद कियला ओब होंदा कारोम दन्नवा इता होंदिन कांद वैडी एती गासे अतु विहिदी एत इंदिन स्युदेसे विराजमानव गसट उरुम से सिटिना हेटी देन मैं वे ओबे ही से महानिनी में गस दाकिन केनेकुट अवश्य करनवा विशेष उदयक एयाट ओन ए गसट होद पोषणयक लबा देन्नट इतने दिया मनवाद दन्नवाद करन्ने में गस पोषणय करन्नट ओहो वाहाम गस असलट आवी गस मुल ऐति दे इवतट दावी अवटिंग ऐति तान कुल गलवावी गस वाटे मैं पिरिसिदु वेवी विन मुल्लावाम गाकट बादाई गसट आवेसी मुल सोयमिं पादाई उंदेट बल बाला तवत्ती देई वतुर आरं मुल्टिक सोदाई वतुर आरन्ने मुल्टिक सोदाई अन ए आकारेन पिन्वतुनी मुल शुद्ध कर गनिमिन ओहु मे गस पोषणे करन्नट उत्साहमत् वेनवा इन अनतुरु कुमक्द करन्ने मे लगट अपि असमु मे कविदहाम तुलिन जाये गान्नेट तम
हिते अदहस अरे गानी मिंग निसी लेसेट निंद हस मतु कर मिंग सावी बले अनुहास बुरुल कराई गास वाटे एते पास सोया बाला एतिले सेट इव वैटी इवत दमा महा पोलोवे कुनु गेटी विरयोद मिंग महा पोलोवे हागेटी पोहोर दमाई गासे मुलेट होंद एटी वाग की में हैटी आरां नैन सट मांग आदमीं ओ पैतु वेन सट दिन पाताम गोसं हिते सतुटट वातुरात दम्मा उदे हावसट महोगे में व्यायम पिन्नतुनि में आकारेन सिद्ध वेद्दे महापोलोवे नम सुंदुरुरान निडे केमें केमें वेई वेनासं काम है डे गाह कोल सापी रोनो हारित मां कडे सेक याक ने गासे हारी हो दिन वेडे सेक याक ने गासे हारी हो दिन वेडे महानिनी मिन में आकारेन सियलु सत्कार कलाम गस शक्ति मत्व हो दिन वेडेनवा अन्न एवागे वेन तबत द्याक्ती नवा अपे जीवित वलट गान्नेट कुमाक्दे गस उपमाकोट बुदुरादुन भिक्षु संघयाट दा कुमाक्द देशना कले अपे असमु पिंगवतुनि संयोजनीसु भिक्खवे धम्मेसु असंसादानु पसंसिनो वियरतो तन्हा पवंडती तट वेन पीली तुरु नहमय मेहम है देन हा
දෙනා ගස් බොහොමය දැනට සිතට ගත යුත්තේ දහමය තණ්හා ගස් ඇති වෙන්නේ මෙමය තණ්හා ගස් ඇති වෙන්නේ මෙමය මේ අදහස වෙනුවෙන් හිත යැවුවේ ඕන කලමනා එතන යෙදෙව්වේ ගස් හැදුවා වාගේ ගිනි අවුවේ තණ්හා ගස් ඔහු මෙමයි වැව්වේ තණ්හා ගස් ඔහු මෙමයි වැව්වේ කිසිම විටක හිත නොවිබේද යන් වැඩ කර පෙරටම තැබූ පාදයන් බැලූ විට දෙයක් ආස්වාදයෙන් තණ්හා වැඩෙනවා ඇසේ නාදයෙන් තණ්හා වැඩෙනවා ඇසේ නාදයෙන් පිංගුතුනි බලන්න ලෝතර බුදුරජාණන් වහන්සේදා තණ්හාව වැඩෙන ආකාරය පිළිබඳව එකින් එක එදා පැහැදිලි කළේ මෙන්න මේ ආකාරයෙන් උයි වනමින් නිරතුරු හිස වට කරකවමින් ඇස රූපයකට ගොදුරු වෙලා වඩවයි තණ්හා ඇස වඩවයි තණ්හා ඇස කනයන සුන්දර කුසේ ඇනුනමකින් කිනි රසේ සබ්ද වටා ඇලි ගොසින් පැටලේ තණ්හා ගසේ පැටලේ තණ්හා ගසේ නැහැයම බලමින් සොයා ආවම විගසිංයා දැනෙනා ගඳ සුවඳ නිසා තණ්හා ගස උස ගියා තණ්හා ගස උස ගියා දිව හැම අතකට නවයි නෙක ඕමිහිරක් මවයි උපරිම රස ලබා දෙමින් තණ්හා ගස උස යවයි තණ්හා ගස උස යවයි කයට දෙමින් රසගති සතුටු සිතින් පසු වෙති ස්පර්ශය ලබා දෙමින්
तन्नागस उस वेति तन्हागस उस वेति सित सितु अत्नर बराई ससरे गमन बर कराई सितु विली पुरवागनिमि तन्नागस सरु कराई तन्नागस सरु कराई नोपिनिन में दुर्गुने नोदनी दिवियत एने सतुटु विमिं एलेन वामे साय कुने एलेन वामे साय कुने पिंगतुने मे विधिहेट एलीम गैलीम पेटलीम तुलेन कुमक द सिद्ध वाने अपि अहला तियन वाने तन्हाय जायति सोको तन्हाय जायति भयं केला मे एलीम गैलीम पेटलीम तुले अपट अत्वाने मुकाक दे तुलें सिद्ध वाने मुकाक दे अपि अहला बालमु में इदिरियता पिंगतुनी तेरुम गान ओने माई दे सीतने गातन वीट कैसे हो किसी वाक ओब पातन यमकट एलोन होतन याम आयोरक को तैन सेकन है बायाक एति वेनवा माई एतन मट में नैति वेद यान वेदनावक में कैडिलायाईद एन मोन वेलावक होरुगिनी आईद में सितमिंगिनादेक एतिवेई बायाक पसुवेन हम वेलावक दुटुवत रूपयाक लासंसन पीरोनो तैन एही लासंसन बालनु ओब ए हांदोन गेन इनामुत नोंदेट सित मीं रूप एही गुन रूपय वेनास वेन बाव देन सीटीनु मैन ऐसो नोतन होंदे हंडाक हम मोताक गाने ए हंड होंदिंग एओ आट काम कुतने नाम दूर गेन ओब मन से अवदानी
කාණ්ඩ වෙනස් වෙයි දැනගන්නට ඕනේ ඇලිලා නොසිටියාම රූපය හාණ්ඩ ආසන්සේ ඔබ හට ජය ලැබෙයි ඒ මාවත ඔස්සේ හිතලා වැඩ කළොත් එනිසා මින් පස්සේ නැහැ කිසි දුකක් ඇති වෙන්නේ මින් පස්සේ එහෙම වුණත් පින්වතුනි අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ එතකින් නොනවති අපි ගැන තව තවත් පැහැදිලි කරන්නට වුණා කැමති දේම හද පතුලේ ගුණු කොට අපිම පැමිණ තානීවම ඒක තැනකට අපේ කැමති රූපය නැති වූවිට ගැටේ අපිම ඒ බව අරමුණු කොට දිවසන සන්නට රසයෙන්නේක උත්සාහය ගනිමින් ආවිවේක ඔබට කැම රස නොලැබුණු දාක ලෝකහා ගැටෙමින් වී සෝක සයකොන අතරේ ඉල්ලාරිසිදේ ගැටෙන නුමුදු ඇලේනා බව නොසිදේ ඒ නිසාම ලොව ඔබටම දොසදේ නොවැලේ සිටියා නම් හැම විසදී පිඟුතුනි මේ තමයි සංයෝජනීය ධර්ම කියලා කියන්නේ ඇහැට පේන රූප කනට ඇසෙන ශබ්දය නාසයට දැනෙන ගඳ සුවඳ දිවට දැනෙන රස කයට දැනෙන ස්පර්ශය සිතට දැනෙන සිතුවිලි මේ දේවල් ලෝතුරා බුදුරජාණන් වහන්සේ සංයෝජනීය ධර්ම කියලා අපට දේශනා කරනවා තවත් මේ වගේ සංයෝජනීය ධර්ම පහක් පිළිබඳ උන්වහන්සේ දේශනා කරනවා පිංගතුනි ඒ තමයි රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංචස්කන්ධය මේ තුල ඇලුනොත් සසර ගමන දික්වන බව ලෝතුරා බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා මම ය මගේ ඇයි කියමින් සැමදා සියල්ල පාලන කෙරුමට නිබදා හැම මොහොතේදීම උරුලෙස පාදා
ඇලෙයි ගැලෙයි තප් පෙරෙත් බරදා මෙහෙම ඇලිමෙන් සිට මේ දිවිය තනමින් තන්නා ගස යන අවිය නිවිලක් දිනකදී හෝනිවිය යලි භවයක් වේත පන දෙසිවිය මේ ලෙස ඇලි ගැලිමෙන් රසක කැමැත්ත මතු කරමින් අදහසක යලි භවයක් මාතු කර මහඋසක ඉපදෙයි ඉන් පාසු තව මව් කුසක ඉපදෙයි ඉන් පාසු තව මව් කුසක මෙන්න මෙහෙම කුඩා කාලයේදී පින්වතුනි ගැළපෙන ලෙසටත් තරුණ කාලයේදී ඒ ආකාරයටත් වැඩිහිටි වුණාම ඒ ආකාරයටත් අරමුණු ඉල්ලලා මොකද දන්නවාද සිද්ධ වන්නේ අපි අසමු තව දුරටත් නොසිතා කිසි ලෙස සෑවොම අසන්තිරයි ඒ දේවල්වල කරුම රැස් කරයි අරමුණු අපුරා පොහොරවක් කරයි තන්නාගස උස් මහත් කරයි විඳිමින් රසයයි සිතයික් බිති කරදරගෙන් සිතේවත් නැති ඒ මාතන්හා ගසේතව ඇති තව දුක් භවයක් උරුම කරගති එහෙනම් පින්වතුනි අපි අද අවසාන වශයෙන් කල්පනා කරමු ඒ බුද්ධ දේශනාවට අනුව මේ සියල්ල අනිත්‍ය බව තේරුම් අරගනිමු මේ තේරුම් ගත්ත කෙනා තණ්හා ගස දැක්කම කුමක්ද සිද්ධ කරන්නේ දැකලා නියත ලෙස යන්නට නොමදී උස පොරවක් අරගෙන සුරතට කපනවා තණ්හා ගස කපනවා තණ්හා ගස සිතමින් මේ ගස විසයි හිත තුල අද අස් වසයි මුළු ගස පොඩි කෑලිවලට කපලාය ගොඩ ගසයි
කපලායි ගොඩ ගසයි වැසුවේ භවයේ දොරයි ඔහු තණ්හා ගස මරයි කෑලිවලට ගිනි තියලා අලු ටික දෝවිලි කරයි අලු ටික දෝවිලි කරයි පිනතුනි මෙන්න මේ යථාර්ථය ඔබ තේරුම් අරගෙන ජීවත්විය යුත්තේ කුමක් සඳහා කෙසේද යන වග මනවින් වටහාගෙන භවයේ නැති කිරීම සඳහා තණ්හා නැමැති ගස වැඩිය යුතුද නැසිය යුතුද යන වග තීරණය කරන්නට ඔබට ශක්තිය ධීරිය ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අද තෙවලා බුදුවදන් දේශනාව තුළින් මේ දේශනාව මෙසේ අවසන් වෙද්දී සසර ගමන දිගු කරගන්නවද සසර ගමන කෙටි කරගන්නවද තණ්හා නැමැති ගස පෝෂණය කරනවද තණ්හා වාසාව නැමැති ගස විනාශ කොට දමනවද කියන වග තීරණය ඔබේ අතේ පිං සිතින් පිංවන්තව ජීවිත කාලයේ ගත කරමු ඇතිව තිබෙන සැම උව දුරු පහවීවා වෛර ක්‍රෝධ ඉරිසියාව සිත් හිනො වේවා දුකින් මිඳුනු ජීවිතයක මල් පිපි දේවා ඔබ සැමටත් නිවන් දකින මඟ පෑදේවා ඔබ සැමටත් නිවන් දකින මඟ පෑදේවා සම්මා සම්බුදු සරණයි පින්වත් හැම කෙනෙක්ටම